Full. Sarnai, Dewi Pihitai. Allah Dewi Angge Pihitai, Sielum Dewi Dewata Angge Pihitai. Me, mal kekke ketulah inno ala hamadin ata ma. Sri Lanka wasi Sielum adin ata. Me, ayi mang ayi makian ni. Me bilah me, kahag hari Pihitak. Apa itu tiennya kan hundai kela. Mata hitenya kan mang ayi makiwe. Me, hiting suddo ake. Naya tarang. Kala bilah bidang kerla. Sepatin jatiya kabinet. Habai me. Mehema indala ithin 48 api diunu wei kiyala kiyenawa. Api diunu wenawalu. Ratin katti awilla ape rate weda karanawalu. Habai ithin 48 wenakota api indida kiyala kiyanna api dannne. Ehemuth ape daruwa me apita saapa karanna pulan ara api den kalin hitepu ayata saapa karana wage. Me kohomunath me den rate inna ugattu okkoma me rata dala yanawane kiyanne me hemoma me raten giyata passe me ahinsaka duppat janathawa Lesieng me pal ne karan na pulu angkela me pal ke hitag nino dan ne me ilakang alin nang kieno ara kaduna me kaduna kila hebe matana hema denin na kisima te kadula ne ne hema de hema pahaso sata ganang kila jale widulia gas okko ma ganang mata denin na widia denin na duen ne api aus literai e kanang enin na aduen na me api bohoma shakti mat jatiak ne me මේ හැම අවුලක් අස්සෙම අපිට ගොඩ එන්න පුළුවන් මොකක් හරි පොඩි තැනක් අපිට අහුවෙන්න පුළුවන් ඒ අහුවෙච්ච කල්ලන් ගොඩ එන්න පුළුවන් જાතියක් අපි අපිට කොච්චර වියසන උනාද දකුණේ භීෂණේ උතුරේ යුද්ධේ එතකොට සුනාමි මේ හැමදේම අපි වැටුන්නේ අපි බොහොම එකමුතුව නැගිටපු જાතියක් අන්න එහෙම දිනු වෙන්න නම් අපි සතුටින් ඉන්න ඕන අනේ සතුට ඔයාලා හිතට අරගෙන ඉන්න තමයි මේ සිකුරාදරය මං ඔයාලා ගෙදරට එන්නේ මේ එහෙනම් යන මෙන්නේ ඔයාලට මූණක් ගෙනෙන ගොඩාක් දෙනෙක් ආසාවෙන් බලන එක දිනක් බැන බැන ඒත් බලන happening friday premiere program house full Memang ya, agi mie gedra tene alu godak mana kino ya, puduma netun tiga nata nama gila. Manget hitan nih, wa mage olur gan nih nih. Dan dua gina awi nata agi na, mage langgam nyati kino ya apa lana? Ar bul bul bal peti ane? Nah ane? Iya nih me. Ara dok cari ke beda keran ane mage kasin, Aloysius. Ah? Bukan? Aloysius. Nama hundu tahala purudui. Ini mage kasin ne. Ara singa. Ne ne, ya ne me. Ne? Mage kasin. Mahada ya ne me ne. Ne ya ne me. Kau tuh mage kasin, kau tuh. Dokya dike ane. Ah, ara waktu rehat welding karni ka. Hari itu hari. Ya tuh nih malu kiwa. Ya kiwa meh nama kiela. Iswaye me. Oh. Atrem mage nyati ingi mang ya tuh vitre mage nanti kiwa. Balan ini nwa. Iya, mana dengno kok. Oh. Oya agen na? Oh karena kan nama telak iya na. Mage nyati inge, atte kilo di ne ante bitterai. Mau kiu? Mang kiu oya? Oh mangga, mau kau kiu? Mage? Oya mage mau kau kiu? Mea. Kau udah mea agen na? Asal mesia.
ඊට පස්සේ අත වැසියා ඊට පස්සේ වාසු බැටියා වගේ කිව්වා ඔයා මාව ගුණාට අන්දානේ නේ හිතාගෙන පිස්සු දානේ දැන් මේ ගෙදරට මං ඇවිල්ලා කොච්චර දවසක් වෙනවද මම් මොකාටද ඔයාව අන්දන්නේ කියලා ඔයාට ඔච්චරටම තේරෙන්නේ නැද්ද අනේ මට තේරෙනවා අලියා මේම නැට්ට උස්සලා ගොම ගාලා මේ නවුඩ අලියා කවදදන්නේ ගොම ගෑවේ ඇයි චූටි කාලේ අපේ ගේ පිටපස්සේ තිබ්බ දං කැලයක් අපි දෙන්න දුර යනවා දං කඩන්න චූටි මට හිතාගත්තේ දං චූටි දෙකේ ගම යාට මොනවාදනේ හිතාගන්න කියන්නේ අපි දෙන්න හොඳම යාළුවෝ දෙන්න අපි දෙන්න දුර යනවා දං කඩන් එන්නේ එච්චරයි ඔයාගේ කරදරෙන් බේරෙන්න බැරුව තමයි ඩොක් යාඩ් එක ගිහිල්ලා වතුර යටට බෑලි ඉන්න තැංගිලා ඔයා මහා ඉරිෂාකාර මිනිහෙක් කනේ දැන් ඔයාට ඉරිසියා හිතුණා එයාමට ආදරේ කිව්වහම ඔයා එකක් මතක තියාගන්න මේ ලෝකේ රාජකුමාරයා ඇවිල්ලා කිව්වත් ඔයාට විතරෙන් මං ආදරේ කොල්ලෝ බයි හොඳේ ඔයා අද හරි ලස්සනයි මම පොඩි කාලේ ඉඳලා මේ අලින්ට ආසා ඉඳි ඒකත් නැති වුණා බයි මේ එනං අද ඔන්න මගේ ගෙදරට එනවා ඔයාලා ආදරය කරන ජව සම්පන්න එකම තාලේ එකම ගැන්සියේ කොල්ලෝ හතර දෙනෙක් මගේ හොඳ සහෝදරයෝ හතර දෙනෙක් අයියලා දෙන්නයි මචන්ලා දෙන්නයි රයිට් එහෙනම් රැඳෙන්න මේ හැපනින් ෆ්‍රයිඩේ ප්‍රොග්‍රෑම් ප්‍රෝග්‍රෑම් එක හවුස් ෆුල් කියවනේ අයියලා දෙන්නයි මචන්ලා දෙන්නයි කියනවා කියලා අද මගේ ගෙදර මේ පැත්තෙන් එනවා අයියලා දෙන්න සේනක විජේසිංහ එක්ක අර්ජුන් කමලනාත් මේ පැත්තෙන් එනවා මචන්ලා දෙන්න රජිත හිරාන් එක්ක මංජුල මොරගහ වැදගත් පාට වැදගත් තැනක මුල් තැන වාඩි මේ අයි වාඩි මේ මචං ගෙදරකට එද්දි මචං මොනවා හරි අරන් එන්න බෑ ගෙදර තියෙන ඒවා මචං ආයි අරන් දෙනවා මුන් යාළුවද මචං ඈ අද වැඩි දිනවා කියන රැවුලත් කැපුවා එහෙමද රැවුල එනවා රැවුල එනවා අයිය මොකද මේ දවස්වල ඉන්නේ මේ දවස්වල ඉතින් අපේ ෆිල්ම් එකත් එන්න තියෙනවා නේ ඔව් කිඩ්නැප් ඔව් දැන් ළඟින් පෙන්නන්න මාතින්න අම්මා තුන්දෙනාම ඉන්නවා නේ තුන්දෙනාම ඉන්නවා ඉතින් දෙසැම්බර් වෙන්න කලින් පෙන්න ගන්න පුළුවන් වෙයි. ඔව්. දිදහසේ ටික කරගෙන ඉන්නවා. සේනකයි. කොහොමද? මන්නේ යෝගේ නෙවෙයි. ලංකාවේ ලංකාව. ලංකාව වගේ අමාරු යන්නේ. මං හවයි කොහොමද? ලංකාව වගේ බං අමාරු යනවා කියලා. ලද්ද කුඹ. ලද්ද කුඹ. මූටි පොලේ ගන්න තියෙන. කුඹ කියන්නේ කලේද නැහැ නේ. කුඹ කියන්නේ මොකද කල? ඔව්. ලග්න කේසයක් තියෙනවා කියලා. අර පොඩි ලග්න අපි ලග්න කරලා අතාරෝ. පදිල මොකද වෙන්නේ? දැන් දෙද රුපියෙක් නේ දෙද රුපියෙක් අම්මද සිරි දෙද රුපියෙක් ඔව් ඒ කියන්නේ දෙවෙනි කෙනා හම්බුනා ඊට පස්සේ දෙදරුවා දෙදරුවා ගහන්න ගත්තා හැම දෙදරලා ඉන්නේ මේ දවස්වල ඉතින් ඔව් හැමෝටම දෙදරලා තියෙන්නේ දෙදරලා තියෙන්නේ දෙදරු අජිත මොරටුව ප්‍රින්ස් කුමාර විද්‍යාලයේ බීකර් ප්‍රින්ස් කුමාර විද්‍යාලයේ සෝරි මට කියවුනේ මේ අනිත් එක ප්‍රින්සස් කියලා ප්‍රින්සස් කියලා කුමරියක් වගේ අද පැත්තට දාලා ඉන්න ප්‍රින්ස් කුමාර විද්‍යාලයේ බීකර් බුද්ධි අපි ඇත්තම කියනවා නම් ප්‍රින්ස් ඔෆ් වේල්ස් එකට ගියාට ප්‍රින්සස් එක තමයි වැඩිපුර හිටියේ ගෙට් වලම ඈ ගලිම ගඟපැත්තෙන් යනවනේ වටින් ගිහිල්ලා ඔව් අපි ඉතින් ඒ පැත්ත තමයි දැන් නම් ජොගින් ට්‍රැක් එකේ උත් දිනවා ස්පෝට් මීට් අපේ ස්කූලේ කවදාවත් ගිහිල්ලා නැහැ ගර්ල් ස්කූල් එකේමයි ගිහිල්ලා තියෙන්නේ
මේ මචං මොකද විග් එක කතාව? විග් එක නේ මොකද තරුණ කාලේ අර විග් එක. ඒ කියන්නේ තරුණ කාලේ දාපු විග් එක. දැන් මහතුරුන් පස්සේ ඇදලා තමයි ක්ලිප් කරලා තියෙන්නේ. කොඩඩට පයින්නවා. මම හැමදෙම මම මෙහෙට ගෝ ඇලර්ට් එකේ ඉන්න ක්ලිප් එක පයින්නවා. අයියේ නේ අයියා නිකන් බලනවා. මේ අයියා බලනවා. මල්ලි ප්‍රෝග්‍රෑම් එකේ කනවද නැත්තම් ඉවරලා කනවා වගේ. ඔව් මේ කෑවොත් එමු උල යන්නේ. මෙයාලා මේ මේ දෙන්නම තමයි මේ කට්ටිය දීලා දෙන ලනු වල හැටියට. ඔව්. සමහරු ජීවිතුන් අතරත් නෑ දැන්. ඔව් නෑ දැන් අපි දැන් අපි දුන්නා කේස් එක දන්නවනේ. මේ දැන් අපි තුන් දෙනාම වෘෂභනේ. ඔව්. අපි දෙන්න වෘෂභ මො වෘෂභේ ලග්නේ මාක් එක. लसन कथा अभी पलवी सिंधु आने කකුලදා නෙපා මංජුලයි එහෙම කරන්නේ නෙපා මචං ගෙදරට වැඩි හිටියද බාලේද්ද සින්දු කියන්නේ ඒ කියන්නේ පළවෙනි එක පළවෙනි අර්ජුන් අයියා ආ වැඩි හිටිය මම ගෙන්ද පටන් ඕ මේ හවුස්ෆුල් සමග අර්ජුන් කොමලනා කුලක්ගෙන මුවා කරනු හිරු ජිනිගෙන වියරුව නලියන වැලි කතරේ රත් මුණු වැලි කැට පුපුරන මැද පෙර දිග මරු කතරේ වලා කුලක්ගෙන මුවා කරමු හිරු ජිනිගෙන වියරුව නලියන වැලි කතරේ රත් මුණු වැලි කැට පුපුරන මද පෙර දිග මරු කතරේ වතුර මලෙන් නාගොල අමතක කර දුලි සුලං විද වෙල අමතක කර විදුලි පහන් මැද සඳ අමතක කර දෙපා අභියසට ගමු අපි සුරපුර වලා කුලක්ගෙන මුවා කරනු හිරු ගිනිගෙන වියරුව නලියන වැලි කතරේ රත් මුණු වැලි කැට පුපුරන මැද පෙර දිග මරු කතරේ රදනව් මැද සුවිසල් මන්දිර අතර උපන් රට නොරටුන් ලංකර පඳුරු පතක් කටු අදගා උල් කර විනෝද වෙමු අපි ලේ මස් දිය කර වලා කුලක්ගෙන මුවා කරමු හිරු ඉනිගෙන උයරුව නලියන වැලි කතරේ රත් මුණු වැලි කැට පුපුරන මැද පෙර දිග මරු කතරේ වලා කුලක්ගෙන මුවා කරනු හිරු ගිනිගෙන වියරුව නලියන වැලි කතරේ රත් මුණු වැලි කැට පුපුරන මැද පෙර දිග මරු කතරේ නිතිනතිර සුසුමන් පවනේ
ngayugi mi bandune rendune ngayugi mi bandune rendune ninnuwan yuga kandulu sadagena duru katre tani uyuwati nidinatire susuman pavane ngayugi mi bandune rendune ngayugi mi bandune rendune tani malata lubin aeta indanna pamarindu nathe veli sangavenna wagei ad nathe veli sangavenna wagei ad manavika ma balaliye manavika ma balaliye meenanuwan යුග කඳුළු සදාගෙන දුරු කතරේ තනි උයුවති නිදින තිර සුසුමන් පවනේ ගයුගි මී බඳුනේ රැඳුනේ ගයුගි මී බඳුනේ රැඳුනේ මීනනුවන් යුග කඳුළු සදාගෙන duru katre tani uyuwati nidinatire susuman pavane kayugi mi bandune rendune kayugi mi bandune rendune dena gai kohoma dewa tamari ai ara corona wala huruna wage thamai mawat ekena mul ekena palaweni wasangathi deweni wasangathi hari amaroi ඊට පස්සේ ඇවිල්ලා ඇවිල්ලාම දැන් ඉති මේක වල දැන් හුරුයි දැන් මාස් දාන්නෙත් නැහැ ඒ වගේ මේ මචං දැන් මට පොඩ්ඩක් මට තියද්දි හරි මං අයින් නෑ ඔයාටම තමයි දෙන්නේ මයික් එක මේ මට නේද ඔය කතා කරගෙන මම තුට්ට කරිට කිලෙන් මේ සේන කයිය සීතර විදිහට මට දෙන්නව නෑ අල්ලපු ගේ රංජලි කියලා ගර්ල් කෙනෙක් ඉන්නවා මයික් තියනවා නේද මේ මයික් එක ගන්නද මේකෙන් සේන කයිය කරපිට උත්තර කියලා වෙන්න මම ආපහු පොඩ්ඩක් අරන් දෙන්නද 1992 2000 වර්ෂවල සේන කයිය නීල නුවන් යුග කඳුළු ගල 2023 නීල නුවන් යුග කඳුළු ගලගෙන දුරු කතරේ තේනවද මෙයි මිනිසුන්ට මෙහෙම මඩ ගන්නවද මන්දන සේනකයි මට ගන්න නැහැ කියලා. ඒක කියනවා. සේනකයි කියනවා. මේ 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 දාගන්න කියනවා. සේනකයි මිනිසුන්ට ගැවුවට සත්තුන්ට ගන්න නැහැ කියලා දන්නවද? අපේ දාගන්න ගුත්ත ගන්න නැහැ. මේ බුද්ධි කෑවට මැරෙන්නම ගහනවා. අයිය අපි අයිය වඳුරගන්නේ මම ගොඩක් රටන මනුබස් නාමානේ අරහරි. අයිය කොහොම සම්බන්ධ වෙන්නේ? ඇත්තටම මේ නුවරින් නම් ඇවිල්ලා කපිල කුමාර කාලිංගත් එක තමයි නුවර නම් එන්නේ වැඩි මේ ශ්‍රේෂ්ඨ වැඩ කරන්න. ඔව්. ඉතින් කපිලයට ඇසිස් කරගෙන ඉන්න සාධ්‍යක්ෂකවරේ. ඔව්. ඇසිස් කරගෙන ඉන්න ගමන් කපිලයි මට දැසක මොකද දැක උඹ ඇසිස් කරගෙන උඹ රංගපාපන්. එහෙමයි කියලා. ඇත්තටම කපිලයි දමයන්ති ෆෝන්ස් එක. දමයන්ති අක්කයි තමයි ඔලුවට දැම්මේ මේ ඔයා ඔහොම මේ ඇසිස් කරගෙන ඉන්න ඕනේ රංගපාන්න මොනවානි කියලා. ඒ අවුල කරේ දෙන්න තමයි. ඊට පස්සේ හොඳ රීටියේ. අමාරු දෙම. ඔව්. අදර මම ඇත්තටම දුක් වෙනවා. ඇසිස් කරද්දි කරපු රඟපෑම දැකලා. කොලයා ලියලා දුන්නා. මම ලියලා එවන්න දෙන්න. ඕකේ. ඊට පස්සේ මේ තමයි ඉතින් ඒතර කපිලගේ වැඩකම වැඩ කරනකොට සැනට් දික්කුමුර හිටියා වැඩ කරා. ඒතර ජයන්තය සැනට් එක මේ කතාවක් කියලා දෙනවා මෙහෙම ෆයිට් මාෂල් ඇඩ් ගන්න කවුරු හරි මට ඕනේ මේ එද සැනට් අය කියලා දෙනවා මෙහෙම කපිලත් එක්ක නැක් කියලා කිව්නවා. එයාව මම මේ වැලන් කියලා දිවයින පත්‍රේ ගිහලා මම හම්බුණා ජයන්තට. මම මාෂල් ලාඩ් දන්නවා කියන්නේ කිව්වම සැනට් අයියා මාෂල් ලාඩ් ගැන දැනගින්න නෑ. එයා චිත්‍රාදී දිනුම අය කියලා කියලා දින්නේ මුලින්. ඒ කියන්නේ මාෂල් කියලා ලාඩ් දන්නේ කෙනෙක්. ඊපස්සේ තමයි කියලා දින්නේ නෑ මේ මාෂල් ලාඩ් ගැන එක නෙමෙයි කරාටි ජාතියක් කියලා. ඊපස්සේ තමයි මෙයාව සෙට් උනේ. සෙට් එක යාළුවා. මන්ත්‍රණයක්ද මේ මොකක්ද?
කට උනා දින කෙනෙක්. ගුරුකාරෙක් නේ. ඊට පස්සේ නෑ මම ඔක බලාපොරොත්තු වෙන කෙනෙක්ගෙන්. ඔය විදිහට තමයි ආවේ. ඒ කියන්නේ ওই විදිහට ආවා කියලා කියන්නේ ඒ මං හිතරේ මට අද වෙලා තියෙන ඔක්කොම නැස්පැත් කිටිකට පටන් ගත්තේ එතනින්. ඒ කියන්නේ ඒක ලොහුනා නම් හොඳයි කියලා මං අද හිතනවා. මංජුල ඇත්තටම මචං මචං කියන නෙමෙයි. සර් කියන ඔබගේ මගේ මේ ෆීල්ඩ් එකේ සීනියොරිටියට මම පෝලිං පෝලිමක් ඇදුවත් මූ මේ මොරටු හරියට අපි පොලොන් නරුවේ. ඔව්. මූ තමයි මගේ දැන් ඔක්කොට වඩා සීනියර්. මල සේන ගයි අර්ජුනයිට වඩා. ඒ කියන්නේ මූට වඩා මුගේ මේ අත. ඒ කියන්නේ අත සීනියර්. ඒ කියන්නේ මූ එන්න කලින් ෆීල්ඩ් එක අත තිබුණේ ගොඩක් නාට්‍ය වල. සල්මන් ඛාන් පස්සේ මල්ලියනා වගේ මේ අතට පස්සේ තමයි මේ අත මේ මුලින්ම අතට මචං මේ අත වඳිනවා මේ අතට මේ අතරම මේ මංජුල මොන අවුරුද්ද 90 පිළිගරාවේ ළමාවට සටහන් වලට මුලින්ම 95 මේ බුලත් අතක් ගෙනත් දෙන්න පුළුවන් 95 ඉස්කෝලේ කාලේ අයිය බුලත් අතක් ගෙනත් 95 මේ මාරු උඩ හරි හරියට වාඩි වෙන කොහොමද නැහැ අපි මේ බිම හරියට 95 කියන අපි සේ කියන මේ අනු උඹ කරන් බලන්න අයියේ පොඩේ මම හරියට වාත් වාඩි ඉන්නේ බෑ මොකක්ද දැන් මේ අපි ඉතින් මේ කේතේ ඉන්න විදිය 95 නේ 95 පොඩක් කියලා 95 කියන්නේ ඉස්කෝලේ යන කාලේදී ළමාවට සටහන් වලට ආවේ මුලින්ම අපිට බැරි වුණානේ ළමා කාලේ ඔබට එන්න අපි ගත්තේ මට ඒ කාලේ තිස්ස සර් කියලා තමයි පොඩි ළමයිගේ නාට්‍ය වල දාන්න බෑ මාමිනියෙක් වගේ මාමිනිස්සුන්ගේ චරිත වල දාන්න බෑ පොඩි එකෙක් වගේ ඉතින් නාට්‍ය වලට මම ගන්නෑ පොඩි ඒක ළමා නාට්‍ය කරනකොට ගන්නෙත් නෑ මේකට ගන්නෙ කවුද කියන්නේ චුට්ටක් නැගිටිනවා පොඩි ළමයිගේ චරිත වල දාන්න බෑනේ මූණ මාමිනියෙක් වගේ ඔය හේවායන්ගේ චරිතය ගන්නනේ දුඩු ගැමුණු වගේ නාට්‍ය කරනවා ආයි චුට්ටක් මේක කවුද කරන්නේ කියන්නේ චුට්ටක් නැගිනකොට ඔය දේවට දාන්න බෑනේ පොඩි ළමෙක් වගේ මොකක්වත් නෑ ඔය මං කොහොමද මීඩියම් ගයිස් කියන්නේ මේ අපවාදින් මේ මේ මේකෙන් බේරෙන එක දෙයදී මයික් එක දිහා සින්දුවක් කිය ගන්නවා නේ මේ එන්න මම ඔයා ඔයා මේ මෙයාට එකක් දෙමු මුලින් ඔව් අපි සීනියර් සීනියර් අයිය සෑන් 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 වැරදුන උන්ට අපි කියන්නේ ඔව් සර්යන් සර්යන් සෑන් වැරදුන උන්ට අපි හවුස්ෆුල් සමග ගීතවත් යන්නේ මංජුල මොරගහ සර් සෙනෙහස පාලා ඇය මහා සිත බැඳුනා සෙනසීමක් සිතට දෙනිලා පිරුණා සීමට දෙන්නා මහා සෙනෙහස පාලා ඇය මහා සිත බැඳුනා සෙනසීමක් සිතට දෙනිලා පිරුණා සීමට දෙන්නා Oh,
සැනසීමක් සිතට දෙන්නා විරුණාසේ මට දෙනුනා මගේ රස්සාවට කෙලවෙනවා බඩේ බත් වගේ අද අන්තිම එක ඊට පස්සේ මේක කරන්නේ රජිත් රජිත් ඔව් මේ සින්දු කියන්නේ නේද ඈ අන්තිමට අන්තිම නේ සින්දු ඔව් මේ කියන්නේ දැන් මෙහෙමයි මේ සර් ඒ කාලේ ළමයි ඔක්කොටම සින්දු කියන්නේ කියලා රජිත් සින්දු කියන්න දෙන්නේ නැහැ කියන්නේ කොහේ මන්ද මද මේ ගොඩාක් ඉදින් ප්‍රින්ස් ඔෆ් වේල්ස් එක යන්නේ ඉරුවේ කින්නේ ඔක බොරු වෙන්න බෑනේ අපි පොලිමේ හේවා අය ඔක්කොම එමු දැන් මේ කියන සර් කෙනා කවුරු හරි එකේ කවුට් කියනවා කවුරු හරි එකේ කවුට් කියනවා මේ විදිහට ගියොත් සමස්ත ලංකා නාට්‍ය දිනන බෑ අපි අවුරුදු 10ක් පිට පිට ලංකාවම දිනලා තියෙන්නේ මේ පාර පාර දිනන එකේ කවුට් කියනවා අද මියුසික් සර් කෙනා සර් බලමුද ඔයා ගන්න බෑනේ කවුද කියන්නේ කියලා තුන තුන කියමුද තුන තුන කියවන ඕන බඩු මාට්ටු වෙනවා සර් ඉතින් කියනවා හරි දැන් කියනවා කට්ටියම කියනවා රජිය කියලා කියන්නේ ඔව් රජිය කියන්න එපා කියනවා වගේ ඉන්නවා කියලා ඉතින් මම ඉතින් මට දෙන්නේ මචන් මේව වොයිස් නේ ගොළුවේ කන ගීතයක් කියනවා නේ ගොළුවේ කන ගීතයක් ඒ ආතල් වෙලේ කියනවා මම ඉරලා මැරලා දැන් කට්ටිය ඔක්කොම ලා සින්දු කියපු එක එක සින්දු කියන්නේ සර් එපයි කියපු මං ඉදරේ සින්දු කියනවා ඔය රජයි දැන් අවුට් කියන්නේ දැන් අවුට් කියන්නේ දැනුත් අවුට් කියලා අවුට් කියන එක අපේ කරුණ උරු වෙලා. දැන් අර කොරෝනා වගේ තමයි ඒක උරු වුණා. උරු කරලා. ඔව්. මම මැරෙයිද වන්දද? රතු වෙලා. රතු වෙලා. රතු වෙලා කියන්නේ. එහෙනම් රතු වෙලා තිනෙන්නේ නේකකට. බයිට්. නෑ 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 ඒ ඊ රාත්‍රිය. අද දවස් රතු කරා. රතු කරා ඊ රාත්‍රිය අද දවස් රතු කළා. සුදු හැරමිටියක් මොනව හරි තියෙනවද? වාහනේ ගැප්පුණොත් එහෙම. අයිය ගාව තියෙන සුදු හැරමිටියක්ද? ඔව්. සුදු නෑ. අය මැලෝෂියස් මේ මිස්ටර් ඉසුරු ලොකේට්. Yes. ඕ. මට අංජලි කිව්වා. අංජලි කිව්වා. කිව්වා. මටත් ඔක්කො විස්තරේ කිව්වා. මොකද දෙන්න සෙද්ද දැන්? මට විස්තරේ ගැබේ මෙහෙමයි. මේක මාර ෆාස් කැරක්ටර් එකක්. මම දන්නවනේ පොඩි කාලේ ඉඳලා බාත් එක්ක නෙවෙයි දන් කඩන්නේ කැලේට ගිහින් ගහින් වැටිලා ඒකේ දනිස් දෙකම තුවාල කරගත්තා. යාළු මම දන් ගහ ගාව ඉඳලා ගෙදරට එනකම් මම වඩාගෙන ආවේ. ගී ගාවට මේක අතින් බහින්න බෑ කිව්වනේ. මා ආදරයන්නේ. ඔව් පස්සේ අතේ තියාගෙනම තමයි මම හුංගෙව්වේ. දැන් සරි බය. පොඩි මිස්ටේක් එකක් තියෙන්නේ. පොඩි අවුට් එකක් තියෙනවා. එයා මට ඒ දවස ඉඳන්ම කිව්වා ඔයා තමයි මේ ලෝකේ ඉන්න ලස්සනම කොල්ලා කියලා. ඒ අවුට් එක තාම තියෙනවා. තියෙනවද? ඔව්. හැබැයි මෙහෙමයි කිව්වා. බ්‍රෑන්ඩ් නිව් වාහනවල වුණත් පොඩි මිස්ටේක්ස් තියෙනවනේ. ඒක කරගන්නවා. බ්‍රෑන්ඩ් නිව් කිව්වට පොඩි නේද? අන්දිෂ්ට ජපානේ දුවලා නොම්මරේ අලුත්. ජපානේ දුවලා. ඔව්. රූපයද? ඔව්. හරි ඒකලා හෙල්ප්ෂේ කරගත්තේ. ඇහුනොත් එහෙම ගුටි ගන්න නෙවෙයි එන්න කියන්නේ. ඔව් මම යන්න එපැතර එහෙනම් ගිහලා. නෑ පොඩ්ඩක් ඉන්නවා මේ මගේ යාළුවටයක් ඇවිල්ලා ඉන්න බලන්න හොදන්න. ඔ මේ ඔයා කොහේ හරි මීටින් එකකට ගිහිල්ලා ඉන්න කමන්ද? සහෝදරයෙක්ද? මම මේ නිකන් දාමුනේ මේවා. හල්ලෝ මේ නිකන් හම්බෙච්චද සහෝදරයෙක් වුණාම නිකන් හම්බෙන්නේ මේ හැමදේම. පොඩි බෙල්ට් එක නිකන් සමත් දෙක නිකන් නෑ. මේ දන්නවනේ. ඔව් ඒක මට මේ කියන්න හම් මම මේ මන් තාම කන්ෆියුස් මද විජේ කුමාර්තුංග මහත්තයයි ටෙනිසන් කුරේරි බවන් සමරසිංහයි කියලා.
හරිම අප්සෙට් පොඩ්ඩක් කින් මම දිනවනේ පොඩ්ඩක් දත ඇවිල්ලා මේ අර්ජුන කවලාත් තාත්තිය අපි දන්නවා එයාගේ ෆිල්ම් මේ සීනේ කොහොත් අපි ඉතින් විහිළුවට කිව්වට මේගොල්ලන්ගේ වැඩ රාජිත හිරා එහෙම කිව්වට දන්නේ නැහැ ලංකාවේ මිනිස්සු කවුද දන්නේ පින් පොන් පින් නෑ පොන් විතරයි තාම මුස ගිහින නෑ ඒකමයි පොඩ්ඩ පොඩ්ඩ අඩිය අඩිය ගහලා දැන් එහෙදි ඉන්නේ මොරගා මොරගා දැන් කොරගා වඩ වඩ කමන්න ඉස්සර මොරගා දැන් කොරගා අකුල නෙමෙයි චුනා මොකද මොකද ඇවුන්නේ ඔව් කකුල නෙමෙයි චුනා දැන් කොරගා ඉස්සර මොරගා කොයි කකුලද මේ දකුණු කකුල ආ දකුණු ආ හරි වත් කකුල මේ මේ මොකුත් මේ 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 බලන්න අවයව ගැන කතා කරන්න එපා බය වෙලා ඉන්නේ කොල්ලා අවයව තාන අය වේ අවයව අය වේ අය වේ දැන් මේ මම් නිකන් අහන්නේ මේ මේ තමන්ගේ ජීවිතෙත් ඔබතුමාගේ ජීවිතෙත් කසින්ලත් එක්ක නිකන් පොඩි ලව් එෆෙයර් එහෙම තිබිලා නැත්. අන්න කෙල. කසින්ලා ඉතින් මං ගැන දන්නවනේ. දැනගන්න විදිය. හරියට දැනගන්න විදියක් නැහැ. මේවා ඉතින් අපේ ඒක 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 දැනගන්න කියන කසින්ලවත් බොහොම ළඟින් ආශ්‍රය කරලා තියෙනවා. ඒක කසින්ලා ආශ්‍රය නොකරට කසින්ලගේ දෙමව්පිය අපි බොහොම ළඟින් ආශ්‍රය කරන්නේ. ඉතින් කසින්ලා පොඩි කාලේ නම් හැදෙනකොටම ඒගොල්ලෝ දෙමව්පිය ඒගොල්ලෝ ගුණධර්ම කියලා දෙනවා. දෙමව්පියන්ටම සවුත් කරලා ගුණධර්ම කියලා දෙලා තියෙන ඉන්ද කසින්ලා මගෙන් ඈත් වෙලාම හැදුවා. කවුරුත් නැහැ කසින්ලා. කසින්ලා නැහැ. කසුල්ලා විතරයි. ඔබතුමාගේ කොහොමද ප්‍රේම සම්බන්ධකම් පවුලේ ඥාති සම්බන්ධකම් අනියම් සම්බන්ධතාව විතරයි තියෙන්නේ. ඒ නියම් කාලෙදී. ඔව්. නියම් කාලෙදී. මේ වගේ නියම් කාලවලදී අනියම් සම්බන්ධකම්. නෑ එහෙම නෙමෙයි තමන් කියන්නේ ආදර සම්බන්ධකම්. ඒ කියන්නේ නෑ සෑහෙන කලින් සේ ඥාති ඥාති එක්ක ඇතුල නෑ. අපි ඔක්කොම සර්. සර් අපි ගරුලා නේ. ඈ සර් කියන්නේ හොඳයි හොඳයි. මෙයා සේත්‍රේනට තාත්තා ඉන්න පොඩි. එහෙමද? ඔව් තාත්තා පොඩි. එතකොට මේ තාත්තා පොඩි ඒ උනාට බදලා නෑ නේ. එහෙමනම් මෙයා ඉන්නවා. පත් වී. මේ ඇයි ඇයි ඔබතුමා සෙටප් එක මෙතනින් ගෙනල්ලා තිබ්බේ? ඇතුලේ තියන්න ඕනේ ගන්න රේඩියෝ. රේඩියෝ ගන්න පොකට් රේඩියෝ ගන්න. පොකට් සයිස් රේඩියෝ එකක් තමයි. ඉතින් මේ මේ ඔබතුමාගෙන් මම අහන්නේ. කසාද බඳලා එහෙම නෝ දැන් කොහොමද මේ මේ පෞල් ජීවිතේට ආදර සම්බන්ධකම් එහෙම පෞල් ජීවිතේ ආදර සම්බන්ධකම් නෑ නෑ ආදර සම්බන්ධකමක් ඇති වුණාද පෞල් ජීවිතේ හරහා එන්නේ එහෙම නෑ. ඒ තරම් දරුණුවට ඔව් එහෙම තමයි ආවේ. ආවේ ආවේ. ඔව් මම කියන්නේ ඔරිජිනල් ඉදිරි පොර පැටලෙන මේක. මම අහන්නේ ඔරිජිනල් පෞල් ආදරය. ඒ තේරුණ නැද්ද? දැන් කසාද බඳපේකත් එක්කෙනත් එක්ක තියෙන ආදර සම්බන්ධකම ඇති උනේ කොහමද? ආ ඒ ඉතින් මේ මේගොල්ලෝ මේ පාට අඳම අහන්නේ තේරෙනවද? නෑ මෙහෙමයි ඒක. එහෙම දෙක කියන්නේ. දැන් මගේ ආදර සම්බන්ධකම් කොහොමද? ආදර ආදරය සම්බන්ධකම අංජලී ගසිනවට අපේ සහෝදරයෙක්. සම්බන්ධ එහෙම තමයි. ඔව්. ඒක ඉත මොන කොයි කාලෙ විතර වගේද? ආදර සම්බන්ධය ඇති උනේ 94 විතර. එහෙමද? ඒ කියන්නේ මොනවාද අවුද්ද ජූනියර් අවුද්ද සීනියර්. ඒ කියන්නේ බෙන්දර පස්සේකද? ඉත බෙන්ද 80 ගණන් වලදී. අවස්ථාව ඔබතුමාට මම අවස්ථාවක් දෙනවා. ඔව්. සතන් ජවනිකාවක් කරලා පෙන්නන්න අවස්ථාවක් දෙනවා. මම පොඩ්ඩක් කරනවා යා. දීලා. මම පොඩ්ඩක් කරනවා. කෙනෙකුට ඒ සඳහා ලබා දෙනවා. පස්සින් බෑග් එක. ඒකයි. අපි ආරම්භ කරනවා. ඉත මේ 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 ඒක ඒක ලස්සන එකක්ද මේ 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 කලාවට සම්බන්ධ කෙනෙක්ද නැහැ කලාවට සම්බන්ධ නැහැ හොඳ වෙලාවට හොඳ වෙලාවට සම්බන්ධ නැහැ ඒකනේ සෙට්ුනේ දැයිද මේ ඉන්නේ අපේ සිහින නළුවෙක් අනිවාර්යෙන් ෆිල්ම් එකක් බලන්න ගියාම කොල්ලා මේ මේගොල්ලෝ සිටියද ඒ ෆිල්ම් වල එන්න තියෙන කේ ඉන්නවා එන්න එන්න තියෙන කේ දිනවා ඒ නෑ ඒකක් නැහැ එන්න තියෙන කේ ඉන්නවද මෙහා මේ කියන විදිහට එන්නේ. පිටපතියක් කරනවා කියනකොට ගෙදර ඇවිල්ලා නවතිනවා. ඔය මේ ප්‍රෝග්‍රෑම් එක විතරයි අයියා කියන්නේ මම ඉන්නවා කියලා. නැත්තම් කියන්නේ කිව්වොත් මිනිස්සු එන්නේ නැහැ. ඒක ඒක හරි. ඉතින් මේ මේ දැන් සාමාන්‍යයෙන් සිනමාවේ නී කොල්ලගේ චරිත රඟපානකොට නිකන් නළුවගේ චරිත රඟපානකොට ප්‍රතිචාර එහෙම කොහොමද? පාරවල් වල යනකොට ඒ දවස්වල අපරාධ මේ තුන්දෙනාගේ ෆොටෝ තුනක් ගනනලා මෙයා එක්කන් ආවනේ ඉවරයි. ඔක්කොටම මෙයාට උත්තර දෙන්න. උත්තර දෙන්න දෙන්න. අහන ප්‍රශ්න ඔක්කොටම මෙයා උත්තර දෙන්න. මේ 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 ඉතින් කොහොමද මේ ප්‍රේක්ෂක ප්‍රේක්ෂිකාවන්ගේ ප්‍රතිචාර දෙන්නේ? හොඳටම තිබ්බා. නෑ මං කියන්නේ ඒ කාලේ මම කියන්නේ ඒ කාලේ එක දිගටම ආවා ඔබතුමාගේ චිත්‍රපට කීපයක් නේ. ප්‍රතිචාරය මුලින්ම මේ ෆිල්ම් එකක් එන්නේ මගේ පොඩි චරිතයක් තමයි මොහොති මොහොත කියන ෆිල්ම් එකේ සීන් දෙකයි. ඒ තිසරා වෙත ප්‍රධාන කියන්නේ ෆස්ට් මේන් රෝල් එක කරේ. එතන ගියාට එක දිගටම මේ ෆිල්ම් ඕ 50ක් විතර එක දිගට මේන් රෝල් ඇඩ් කරා. මොහොති මොහොත කියන චිත්‍රපටිය අපි පොලිමේ ගිහිල්ලා බැලුවා.
දැන් මෙයාත් මාත් එක්ක ෆිල්ම් වල ඉන්නේ. මෙයාද ෆිල්ම් එකේ රෝල් නේද? නෑ මොකද ඒ කාලේ මේ ෆිල්ම් වලට අපි හරි ආසයි. ඒ පැය දෙකම අර තුනක් යනවද? අයිති ලැජ්ජෙන් ඕනේ නැති මාත් එක්ක යන්න. ඒ කාලේ මගේ ආසම පිච්චර ඒව තමයි. ඉස්සරහයි මෑතරියා. සුන්දර වරද. හාස්පුල් සමග. රහිත හිරා. යදගත් පිටිර කියන්නේ. ආව්! අමුතුම රැයකි හොඳ සීතල පැයකි අඳුරු වලා වැළපි පකේ හිත සතුට දකි අද අමුතුම රැයකි හොඳ සීතල පැයකි අඳුරු වලා වැළපි පකේ හිත සතුට දකි හතවින්නි විත යන්නේ නැත සිත පිපි දෙන්නේ අත අමුතුම රැයකි හොඳ සීතල පැයකි අඳුරු වලා වැළපි මගේ හිත සතුට දකි සීතල බැයකි අඳුරු වල වැලකි මගේ සිත සතුට දකි හවුස්ෆුල් ඉසුරු දෙක ඇලෝසියස් පියුරින් ලිත මුතු වරලේ අතවන් සඳ පැබලේ නාතල්ලුවන් දෙතොලේ පිහිවෙයි මතු කොතලේ අත අමුතුම රැයකි හොඳ සීතල පැයකි අඳුරු වලා වැළපි මගේ හිත සතුට දකි අමුතුම රැයකි හොඳ සීතල පැයකි අඳුරු වල වැළපි මගේ හිත සතුට දකි හවුස්ෆුල් පට්ට ජවයකින් නේද ගියේ මාර ජවයකින් හැබැයි මේක ගන්න මමනේ දන්නේ ඒ කාලේදී පට්ට ජවයකින් සින්දු කිව්වා සාමාන්‍ය ඒ කාලේ සින්දු හතරක් පහක් ගානකොට පට්ට ජවයෙන් ගහනවා දැන් පළවෙනි ගාතේ මොනින් අර ජෝතිපාල මහත්තයා ගං උදාවේ අන්තිම ගාලේ කිව්වේ ඒ වගේ කුත් තිනවා පොඩි හතියක් ඒ වයිසත් එක්ක හතියත් ෆෝන් බලවල මෙහෙමින් කියලා කිව්වේ දැන් මෙයා මුකුත් නැහැ වගේ නිකන් ලොකු මෙහෙම නිකන් තායිකයා වගේ කියනවනේ අතේ ලියන් කිව්වේ නෑ අත තමයි ඉතින් අපිට පීඩ දෙන්නේ නැහැ අත නැත්තම් අපි මැරිලා ඉතින් මම තමයි මෙලි මෙහෙම මෙන්නේ ඒ කියන්නේ අයියට කියන්න මම මේ අත තනියෙන් වදින මිනිහ අර්ජුන පොඩ්ඩ එන්න අර්ජුන එන්න
එන මම මේ ගුඩ නැග්ගේ මේ මකට තියෙන ආදරේ නේ උස මේක රිලවයි රිලවයි ජීරාපු වගේ අපේ දියා මම බලන්න ඒ කියන්නේ ඕගොල්ලෝ බෙල්ලේ වාරු මිස මේකට මේක පම්මච දැන්නේ මං අයි අපේ අපේ ගන්න පොඩ්ඩක් එන්නේ අපිට ලේසි නෑ නේද අපි බෙල්ලම ඌ නැත්තම් මෙහෙම බලන් ඉන්න පුළුවන් අපි බෙල්ල ලුක් වෙන්නේ නැද නේ මගේ මම මට මේ නාත කෙනෙක් වගේ ඉසුරු සබන්දේ කියලා වෙන තාම මම දුද්දාලා ඉසුරු කොල්ලෙක් මචං මේ ඉසුරු කොල්ලෙක් කිසුවම නේ මේ ඔයා මේ රට යද්දි ඔව් ඔය මොකද ගම්මිය කරහිනවා කියන්නේ දැන් ඔය අඩුයි උස අඩු කරලා වගේ නෑ මේ ගහන්න පුළුවන් උඩරේම ගාන කියලා තමයි මනුස්සයා ගාලා තියෙන්නේ ඔයිට රට උස ගාන්න බොරු කරනවා යකුත් ගාලා තියෙනවා ඈ ඇතුලේ ඔව් උරුවා ඉතින් ඔයිට රට උස ගන්න බෑ මට උස යන්න ඕන ඉන්ජෙක්ෂන් එකක් ගාගන්න කියලා දනිස් දෙකට ඒක 60 වෙනවා යාබේ ඉන්ජෙක්ෂන් තව තියෙන රස කතා ඉතින් මේ මෙත් හතර දෙනාගෙම සුවිශේෂත්වයක් තියෙන හතර දෙනාම මේ සූර්යෝ සූඩියෝ සූඩියෝ අතර දිනාම මේ අධ්‍යක්ෂකවරු බවට පත් වෙලා ඉන්නවා මේ අර්ජුන් අයියා ෆිල්ම් තුනක් ඩිරෙක්ට් කරලා තියෙනවා සේනක අයියා මම දෙකම ආරක් කරලා තියෙනවා මංජුර කරපගේ මම ඇඩ් කරා පළවෙනි එක මගේ පළවෙනි චිත්‍රපටිය මට අයියා මේක මගේ පළවෙනි චිත්‍රපටියේ ප්‍රධාන චරිත රංගපාන්න කතා කරා කොහොමද මොන හරි ප්‍රශ්න දින ප්‍රශ්න එක්ක රජිත අධ්‍යක්ෂණය කරා නවතම චිත්‍රපටිය රයිඩර් චිත්‍රපටිය රජිත ශේෂ්ත්‍රයට එද්දී අර්ජුන් අයියේ සාමාන්‍යයෙන් මේ බිත්තිය ළඟට තියලා 100 බල්බයක් දාපම එක්ස්රේ එකක් ගන්න ඕනේ අනිත් පැත්ත පේන සයිස් එක මේ තියෙන මොකද්ද මහත් වෙන්නේ රහස මොකද්ද රහස කියන්නේ මොකද්ද රහස කියන්නේ මෙහෙමයි ඉතින් ඒ කාලේ කට්ටිය ගොඩක් ආසයි මහත් වෙන්න ඒ කියන්නේ මෙහෙමයි එයාපෝට් වලින් එහෙම රහස අල්ලලා නවත්ත ගත්ත නේද ඒ කියන්නේ මේ නෑ ඒ ඒ ඒ මේ උසයන්න ගහන්න කියන අපි කක් ඒක චීන කටු ගහපු එකක් ඒක ඒ කියන්නේ හැමදාම ඉතින් සපත්තු වල අඩි ගහ ජීවත් වෙන්න බෑනේ ඉතින් අන්තිමට චීන කටු ගහලා පොඩ්ඩක් එහෙමෙන් අඬු පොඩ්ඩක් අදින්න කියලා දුවා මාස 3ක් විතර ගහගෙන පොඩ්ඩක් අඬුත් ඇදිලා වගේ ආවා ඒකලේ පහයි පහයි දෙක වගේ එනකොට පහයි 3 වෙන්න කලින් එයාපෝට් එකෙන් ඇල්ලුවා එතන පහයි 6 විතර කොල්ලෙක් මම අරාබි එයාපෝට් එකෙන් තමයි මගේ උස නැවතුවේ නේද අරාබි ඩුබායි එයාපෝට් එකෙන් ඒ පළවෙනිම ටුවර් එකක් ගිය වෙලාවේ අත්අඩංගුවට ගත්තා ගෙලින්ම අණ්ඩයාගේ පිටින් තමයි මම බිත්තරේ ඇතුළ හිටියේ සියලු දේවල් ගලෙව්වා යෝජනාව කැමැත්ත දෙන්නේ මහත්තුමොත් කියලා. මන්දිරේ මොකක්දද වෙලා තියෙන්නේ? සයිලන්ස් නේද? නිශ්ශබ්දයි නේ. අර ගුලි කියලා කියන්නේ මොකක්ද හරි? ගුලියක් කාලාද? එහෙනම් ලැජ්ජ වයිට අදිච්ච කොල්ලනේ ඉතින් අර මුලදීම ෂොක් වුණා වැඩි. නෑ හැබැයි මෙහෙම මොබිල් එකත් හොඳයි අපිට අපේ සෞඛ්‍යයත් හොඳයි. මංජුල ඔයා මේ මේ දක්ෂ ඩ්‍රම්ස් වාදකයෙක් නේ. මම ඇස් දෙක දැකලා තියෙනවා ප්ලේ කරනවා. ඩ්‍රම්ස් කියන්නේ මම මුලින්ම බෑන්ඩ් එක ප්ලේ කරා ඉස්සර. ඒක රඟපාන කලින් මියුසික්. නෑ ඒ කාලේ මම බෑන්ඩ් එක ප්ලේ කරා. ප්ලේ කරා. ඒක 95 කලින්. ඔව් 85. 90 ගණන් ඒ කාලේ මම පුරුදු වුණා. පුදුලා ඒතර බෑන්ඩ් එක ශ්‍රී ලංකාවල කොහොම හරි අයින් වුණා. 85 බෑන්ඩ් එකෙන් ඔය අතර ටුවර්ස් එකම ගියා සමහර වෙලාවට. ඒක මේගොල්ලෝ එකට ආවේ. ඔව්. සම්ප්ලවස්ලා. ජිප්සිස් දුන්නා. ඒක හරි ක්ලැරන්ස් උත් නෑ බෑන්ඩ් එකේ. මොකද පළවෙනි සංගීත කණ්ඩායම රේන්ජස් රේන්ජස් මහරගම ඒ බෑන්ඩ් එක වත් එකතර කසන්නාසක ඊට පස්සේ ඉන්නේ ඒතොර සීතරන් සීල බෑන්ඩ් එක තිබ්බා සුදේස් සෛල සුදේස් වසන්ත් පිළිස් ඒගොල්ලෝ අනිත් බෑන්ඩ් එක හැබැයි ප්‍රැක්ටිස් කරනවා සුදේස් සෛල ඔව් මහරගම ওই බෑන්ඩ් එක තමයි තිබ්බේ ඒ කාලේ ඉතින් දැන් ටුවර්ස් එකම ගියාම අදරත් බෑන්ඩ් දෙනවා ඩ්‍රම ගහන්න කියලා දෙනවා මගදී සමහර ෂෝ වල දෙනවා ඉතින් ප්ලේ කරනවා විනාඩි ඒ කියන්නේ ෂෝ එක නවත්තන්න ඕන නෝ අන්තිමට ඒ කියන්නේ ඒක පොලිසියම තමයි දීලා තියෙන්නේ chance එක
එකට නවත්තන්න කියලා කිව්වම නවත්තන්නේ නැහැ. ගෑ ගන්න කට්ටිය තව ඕනේ වන් මෝ කියලා. ඒලාට ගෙන්න නඩ කරා. මොයලා දෙක තුනක් ගානකොට ඔඩියන්ස් එක යනවා මිනිස්සු යනවා ඒක. වෙනේ නවත්තනවා ගහ ගන්න එක නවත්තනවා. කොහොමද? ඒ අපි යම්බයි යන්නේ ගාගත් ඇතිපත් කියලා කියනවා. මා අනිවාර්යයෙන්ම තියෙනවා මට මේ පපුව මාරුවද කියලා බයයි සෙමෙන්නේ හොඳ වෙලාවට මුවේ බයස තමයි කතා කරන්නේ හරියට අරින් ගානවනේ මුවලෝ හොක්කට වඩා හොඳයි ඉඳලත් ඕමනා ඉඳලත් ඕම මේලගේ ආතම වැඩතර මේ කතන්දරේ එහා එකක් දැන් පෙරේදත් ඒක වුණා මම මේ දවස් ටිකේ පොඩි පොඩි වැඩ වගේක් කරනවා ගේ මාරු කරපු කතන්දරෙත් එක්ක දැන් වැඩ කරන මිනිතුන කෑම ගෙන්න බෑ ළඟ කඩේකට ගියා කොටකල් සුවත් ගාලා දරපු දෑත් දාගෙන කෑමේ කරගත්තා පස්සේ කඩේ පුරා ආයි දුවගෙන ළගෙන අර පිම්පොන් කියලා නළුවෙක් ඉන්නේ එයා වගේ එයාගේ මූණ තියෙන්නේ කිව්වා ඔව් කියලා ගියා වයිෆ් හයර් එකක් ගිහිල්ලා වෙලා ගේ ගාවින් නවත්තලා බබයි වයිෆ් ඊට පස්සේ උතනද ගෙදර මෙතන ආව උතන නේද අර පිම්පොන් ලයිගේ ඔව් ඒ කියලා කතන්දරේ ඉෂ්ට කියන්නේ ඔය පිම්පොන් වගේම ඩයල් එකක් කොටකල් සමක් ගාලා තෙරපු දාගෙන කැප්පයක් දාගෙන මේ පාරේ එමි යනවනේ මූණ වහගෙන මිනිහ අර අතන අර දොඩම් මීට දැන් ජීන්ස් බොනවා අපි මේ ග්‍රීන් බජාරේ කතාව කරේ පිම්පොන් වගේ එකේ පරිදනවා ඕකට ගහමුද කියලා වයිෆ් කියලා ගන්න එපා ඒ පිම්පොන් තමයි කියලා ඇයි මං ගමේ පේතාත්මයක් සැරිසරනවා වගේ මූණ වහගෙන යනවනේ පේතාත්මයක් මම යන්නේ වෙස් වලාගෙන ඉතින් අඳුරන්න බෑ කියලා දාගෙන බැලුවා මුළු ගමම අඳුරනවා රෑට යන්නේ නැහනේ ග්‍රීස් සේම් ගාගෙන කියන්න බෑ නේ ප්‍රශ්නක් තියෙනවා ඔව් මේ වැඩේ විතරයි නැවතුනේ මේ සේස්ටි තාපු කි ඔය සේස්ටි තාපු එකෙන් පාඩුවකට තියෙන ග්‍රීස් වැඩ නැවතිච්ච එක අඳුර ගන්න හින්දා අඳුර ගන්නවා ඒක වැඩේ දැන් ඔය වැඩේ මටත් එනවා හිටපු ගා ග්‍රීස් ගා ගන්න දැන් මම දැන් නැත්තු මෙහෙම නැහනේ ඔව් දැන් නැත්තු නැති හින්දිද මම ඔය යනවා ඒක තැන් තැන් විදිහට වැඩවලට වැඩවලට යනවා කිදින් ඔය ගෙදර කඩේ යනවා පාංගියෙන් එනවා ඒක තමයි වැඩේ වෙන වැඩක් නැහැ නැළුඩි සමහරු හ්ම් වලංග උදෝද බින්න බෑනේ ගෙදරටලා අයියේ මොකද කරන්නේ ආ අයියේ සින්දුවක් කියමු නැත්තම් මේ අයියා කිව්වා අය කූල් කරනවා සින්දුවක් කියුවා මේ වෙනකොටම නවත්තනවා නේ නේ අයියා ඔරුවල බලලා මෙසුරු මාර බැලන්සින් ආ මම අයියා ඔරුවල බලලා සින්දුවක් කියන්නේ සතුරු වෙන්නේ මොකද කෙනෙක් විතරනේ දැන් ඔය කරන්නේ වැඩි අනිත් එක බය වෙලා ඉන්නේ බය ඒක මොළි වාසියක් මට වාඩයක් වුණා බලනවා කොහොම බය වුණා ඕ නැත මූටර විස්තර අරු දන්නවා ඔය මේ හවුස් ෆුල් එක සේනක විජේසිංහ තුමන් ඔපේලයි එනේ හසමි විත පිරි එනමුදු අතරින් මගේ ලොවේ දැල්වුණු පහනද නිවි Thank you.
පැතුමන් ඔබේ ලයි සෙනෙහස මී විත පිරි එන මුදු අතරින් මගේ ලොවේ දැල් වුණු පහනද නිවි ඕපන් ස්ටේජ්ල මේ සිං කරන්නේ සේනකයි නිසා මොකද ඉස්සර සේනකයි ෂෝ ගොඩක් ඕගනයිස් කරයි කාලේ හතරේ පහේ කාලේ නේ ෂෝ ගොඩක් ඕගනයිස් කරා යූත් සෙන්ටර් එකේ. ඔයත් එක්ක දාවේ. ඒ වේ තමයි මම මිස් කරන්න ඕනේ. ගෙදර යන්න ආපහු. මම ඔක්කොම නැතර මේ කියන්න ඕනේ මොකද යාගේ. ෂෝ ටික තමයි සිංගල් ඔය ටුවර්ස් පාවමට යන්න හම්බුනේ ඕපන් ස්ටිච්චින් කරන්න බය. ඒක මොනවද යාරෝගේ බලු කතාවක්. නෑ මං කියන්න එපා නැත්තම් මෙයා දැන් මානසිකව තියෙන ගේ මුඩු සර් කිව්වා. ඔව්. ෂෝ දුන්නාට පස්සේ මූ සේනකට සර් කියනවා. මේ මාරු වෙලා. ඒ කාලේ මෙයා සිං කරන්නේ නැහැ. ඉතින් මං තමයි මෙයා පුරුදු කරලා ගත්තේ. දැන් ටුරත් මම මෙයා කියලා තියෙන මංජු පුටි පස්සේ ඉඳලා මාව පොඩ්ඩක් හොඳට කිව්වනේ ඒ වුණාට සින්දු හොඳයි නේ හොඳ අනාගතය අනාගතය කියන දේ දැන් ওই වයසත් එක තව කොච්චර දැන් අනාගතය අතීතය අතීතය හොඳ අතීතය හොඳ අතීතය තිබුණා නැති එහෙම එකක් තියෙනවා නේ දැන් අපි ගත්තම දැන් පොඩි මානව සම්බන්ධකම් අයියලා දෙන්න මේ අයියයි මංජුලයි හොඳ යාළු මගේ එහෙම නේ මේ මේ දෙන්න හොඳ යාළුවෝ ඉස්කෝල හොඳ යාළුවෝ කියන්නේ මට ගහන්න ලෝකයි නේද ඉස්කෝලේ දෙන්න මහරගම අයියා එතකොට DHP Prince of Wales එකේ මම 6 වසරේ ඔව් එතකොට මෙයා ඉන්නවා අපි පිළිවෙලට යනවද කියලා බලන්න මම කොටකල්සම ගාගෙන මම යනවා ඒ කාලේ අයියට ඉස්කෝලේ කියන්නේ අතන අයියා විජය වගේ නිසා විජේ කුමාරතුංග විජේ කියලා මෙයාට ඒ කාලේ කේන්ති යනවා මමත් නිකන් කේන්ති යනවද කියලා ටෙස්ට් කරලා බලන්න මේ පොලිමේ යන ගම අර DHP මෙහෙම ඉන්නනේ ළඟින් යන ගම ආ විජේ කිව්වා කියලා මම වාස්විය කොටක් කරගත්තා මම වාස්විය ඊටවසේ මොනා කරන්නද මම දීවා දිවිල්ලක් ඉස්කෝලේ ගාව මාවේ ලෝකේ නාව මම කොහොමරි බේරුණා දැන් අපිට තිබ්බේ ඒ වගේ සිද්ධියක් නුවර ඊටාම මේ කනගාටු දැන් කියන්නේ අපේ ඇත්තට මගේ සිනමාවේ වීරයා කලන්සූරිය කලංගයි කියන්නේ අපි පොඩි කයින් ඉඳන් අපේ ගෙවල් එක සම්බන්ධ යාළු එහෙම ඉස්කෝලේ යන කාලේ උතන මයෝන් මයින් කියලා තිබ්බේ යාගේ ටේලර් ෂොප් එක දෙහිගම එතන ඉස්සරහා ඉතින් උඩට මේ මාර ස්ටයිල් නේද ඩෙනිම් ටී-ෂර්ට් ආ රියල් ස්ටයිල් එකනේ යාලා මේ ඉන්නවා මේ කාර් එකටලා හරි එතකොට එතකොට අපිට දෙනවා මේ අර පොඩි කොටු පුරවලා දෙන ඉස්කෝල වල ඔව් කොටු කපන්න කිව්ව මම එක දවසක් දුන්නා මේ අර කොටු කපන්න යන අර යනවා ඉස්සු කිව්වා දුන්නේ අපි දුරට ගිහිල්ලා ආ ජයේ කිව්වයි ජයේ දිමුතු මුතු එකේ ආ ජයේ කියලා පන්නනවා ගහනවා පොඩි උන් කියලා බලන්න නේ අපිට බ්‍රේක් එකක් තියෙන පොඩි වෙලාවක් තියෙනවා ඔව් තව ආතල් කතාවක් තියෙනවා කියන්නේ කියන බලන්න ඔය කලං අයියා ගෝ මතකුනේ මට ආදරේ කරපු සිංහල සිනමාවේ ඉන්නේ එකම ප්‍රවීණ ශිල්පියා රොයි සිල්වායි කලං සූරිය මාත්මේ අපි ඩුබායි ටුවර් එකක් ගියා ගිහිලි වෙලා කලං අයියා පොඩක් බිව්වාම පොඩක් වලියට බරයි සාමාන්‍ය ප්‍රශ්න ඇති කරනවා කලං අයියා මමයි ඉන්නේ එක අපාර්ට්මන්ට් එකේ දැන් මම දන්නවා රෑට කලං අයියා ෂොට් එකක් ගාලා ආවිල්ලා අනිවාර්යෙන් මේ කොච්චර ආදරේ කරත් හොඳ 100 බිව්වට පස්සේ අනිවාර්යෙන් නලනවා බඩර ගහන්නේ බඩර බයින් ගන්න ෂොට් දෙනවා දැන් මම දැනගත්තා මේවා බැලන්ස් කරන්න හොඳම දේ තමයි මම සුරාජ් මාපලගේ රූම් එක දුන්නා එහා පැත්තේ ගත්තා පොඩි ඉන්ටර්කොම් සිස්ටම් එක දිනන්නේ ෆෝන් වලින් ගත්තා හෙලෝ කලං සූර්ය
ඔව් අඩෝ කලං ඔබ දැනගනි ඔබ වළං කරනවා මේ සමාවෙන්න මෙහෙම කියනවාට මේ මේ පොඩි ඩෝක්යක් ඒ පොඩි එවිල්ල පොඩක් මෙල්ල කරගන්න ඔබ කවුද කතා කරන්නේ මම ඩුබායි සුදා කතා කරන්නේ දැන් ඇවිල්ලා ඔබ වැලි කතරේ අංගනවා මෙහෙම කියලා එන්න බය කරා බය කළා ඔබ දැනගනි මම කලං සූරේ මට වැඩක් නැහැ ඩෝ කියලා කොහොම බය කළා ඔක්කොම කරලා කීපයකෝ ෆෝන් එකේ මීටරට කුණු වරප වචනත් පාවිච්චි කරලා තිබ්බා ඊට පස්සේ මං කාමරේ ෂේප් එකේ ගියා කලං අය ඉන්නවා මෙහෙම මොකද ඇයි කලං සර් කියලා මං කතා කරන්නේ ඇයි කලං සර් නෑ මට ඒකේ තර්ජන කරා මාව මරනකො මාව වැලි කතරේ අංගනකො කලං සර් ඔයා මට තාත්තා කෙනෙක් වගේ මං ඔයාට පුතෙක් වගේ ඔයා බය නැතුව මෙතන නිදාගන්න. ඔයා නිදාගන්නකම් මම දොර ගාඩල වඩ ගාඩ් එක කරනවා. අර ගහන්නවොත් මම ගහනවා. මැරෙන්නුනොත් මම මැරෙනවා. කලංගේ වැඩි දාගන්න. බය නැතුව නිදාගන්න කියලා. නැත්නම් මර කන්න එනවනේ. Go the game. කල්පනාවෙන් ඉන්න ඕනේ. ජනාධිපති උපදේශකට ගන්න ඕන පොරක්. ආ ඉස්රුවයේ ඔව් දැන් එලියක් අඩුනේ මගේ කසින් ඉන්නේ ඔව් ඔයා යාට මොනවා හරි කිව්වද මං ගැන වැරදියට අවුට් එකක් තියෙනවා හරි මොකක් හරි ඒකනේ මට එහෙම කිව්වේ බොරු කියන්නේ පානේ මොකද බොරු කියන්නේ එයා කිව්වා ඔයා මට හරියට එකෙක්ව කිව්වා කියලා මොනේ කිව්වේ ඔයා ගහින් මොකද්ද දංගහෙන් දංගහෙන් ඇටලා දනිස් තුවාලෙලා මැහුම් ගැවකෝ වඩාගෙන බුද්ධෝ අම්මෝ ඒ කතාව එඩින්ගට වෙනස්නේ කොහමද මම ගහ යට හිටියා එයා ගහ උඩට යා වැටුණා එයාගේ මැහුම් දාලා තිනම තුනක් දණීසේ මම කියන්නේ බොරු නම් මෙන්න මේගොල්ලොත් හිටියා වෙලා අහන්න මේ කියපගේ හරි ඒ මෙයා ඔව් පොන් චාරුකන් පොන් චාරුකන් නංගර පින්නා දැන් පොන් මේ පින් පොන් පින්නා පින්නා දැන් ඉන්න පව් ගොඩක් කරලා ඉන්න පව් ආරි මට සමාව දෙන්න පොන් පොන් ඒ මෙච්චර කොල්ල ගොඩක් ඇවිල්ලා ඊයෝ මට දෙන්න කිව්වේ නැත්තේ හරි හරි දැන් කොල්ල කොල්ල ඒ කාලේ කොල්ල එන්න කිව්වේ නැත්තේද ඔව් මේ තුන් දෙනාමත් හරි මේකත් හරි දන්න ඉන්න ඒ මේ පින් පොන් ගේ නැගී තියෙනවා නෑ පින් නෑ පව් පොන් මේ ඔයාගේ ගෙවල් කොහෙද අනේ මං ඉතින් එක එක තැන් තැන් වල ඉන්නවා ඉතින් පාන දොරේ හිටියා නේද පාන දොරේ හිටියා ඒ කොහෙද පාන දොරේ වලානේ ඔයා වලා කියලා මං දන්නේ ගම වලානේ මම වලානේ ගම වලානේ මම වලානේ වලා කියලා මං දන්නවා මං අහන්නේ ඔයාගේ ගම ගම වලානේ මම වලා නෙමෙයි මේ එහෙම කියන්නේ බං එතකොට ඔයා දෙහිවල පැත්තේ හිටියානේ ඒ දෙහිවල පැත්තේ අර රූගත කිරීමක් කරා ඔයාගේ මූණම තියෙන මගේ මේ කසින් ඇක්ට්‍රස් ඔව් ඔපිය මේ බතේජනේ එයා මගේ කසින් අර කෙට්ටෙක් කියලා සන්තෝෂය අඳුර ගන්න ලැබීම යාට පොඩි වැඩක් කරා ඒ කාලේ බලුවඩ ඔයාගේ තියනවා කියලා මං දන්නවා බලුවඩ නෙමෙයි මේ නෝ හරි මගේ කසින් කිව්වා ඔයා යාට විතරක් නෙමෙයි ගොඩාක් මිලියොන්ට පොඩ මං ලයින් ඇයි එළමඩ එළමඩ ආරක්ෂාව තියෙනවා නේද වෙන්න කියලා දිනනවා නේද ඉතින් අපි කතා කරමු ඔව් කියන්න මෙහෙමයි මේ යා යාරුවන් හරි ආසයි ඔය එයාගේ තාත්තා කොහොමද අත ගන්නවද මං එයාගේ කියලා ඉතලම ඔයා ගත ගන්න අන්න ඒක තමයි මගේ අත ගන්න බා කියනවා මං එහෙම ගොඩක් එහෙම හිතාගෙන අත ගන්නවා එහෙම සමහරවිට කොට්ට මම මං අත ගන්නවා මේ හිතාගෙන කියලා ඉන්න ඉතින් එයා රූගත කරන්න මාත් ඒ රූගත කිරීම හිටියා මම මත්ගවෙට බැහැවිච්ච තරුණයෙක්ගේ චරිත තමයි හරි හරි කාස්ට් ඒ කියන්නේ ඩයල් එකට ගත්තා පියුමි නංගි ආවා මගේ නෝ අයියෝ ඔයත් ඉන්නවද මේ නාට්‍යයේ මම කොහේ නැහැ ආය ෂූටින් ආවා එයා ෂූටින් ආවා මම කොහේ නැහැ මම නැහැ ඉතින් අපේ ගමේ රූගත කිරීමක් කරා ඉතින් දැන් නැද්ද ඉතින් සපෝට් එකක් දෙන්න ආවා අපේ ඒරියා එකනේ කියලා ඒ දීවර ප්‍රදේශ ඒ බීච් එක පැත්තේ ඉතින් මම ගෝ අපේ පැත්ත කියලා ඉතින් පියුමි නංගිත් බල්ලා ඉතින් hina වෙලා එක පාට මහා තැන්ටි කෙනෙක් ආව ගුලත් ටිකක් එහෙම කාලා අර කෝච්චි පාරකට ඇවිල්ලා කෝච්චියක් කියලාද කියලා බලන ගමන් පුග්ගල කියලා පාරකුත් ගාලා මේ මිනිනකොට මම ගෝ අපේ අම්මා කියලා එයා ගියා මම වැඳලා අර ඇන්ටිට උම්ම දෙකකුත් දුන්නා. ඒ ඒ ඇන්ටි බලන් ඉන්නවා. මේ මොකද යකෝ මේ රඟපාන්නේ නේ උම්මට කිස් දෙන්නේ වැඳලා. ඊට පස්සේ හවස යන්න ලං වෙලා මොකද ඔයාට උනේ යාගෙන්? ඊට පස්සේ ඒගොල්ලෝගෙන් මට යම් යම් කරදර සිද්ධ වුණා නේද? අර එල්ල වුණා නේද? බෑග් පාර එල්ල වුණා. යන්න ලෑස්තිනකොට තමයි දන්නේ නේද? මට ඒ වගේ ප්‍රහාර එල්ල කරලා තියෙනවා. ඉස්සෝයි මොකද දන්නේ නෑ වෙලාවට අම්මා. මේගොල්ලෝ දැන් කතා කරන්නේ නේද? දැන් හරි එන්න. මේ මේ මෙයා. මේ උඹත් ආසැතිනේ. මේ මේ මෙයා නේද? මේ මම මෙයාගෙන දේවල් දාන්නවා. මන්නේ කොරගට මූ මට වෛර කරනවා. ඒ මම මෙයාගෙන දන්නු මිස්රුවේ. මෙයා අර නිදියන් ඉන්න නළුවන්ගේ පහවදා උදේට චණ්ඩි පාඩ් කරන් ඉන්න නළුවන්ගේ මේ පපුවේ ඔක්කොම මේව ගාන වෙයි මෙයා රෑට. පිටේ මයිද නළුව දෙන්න ඉන්නේ කෙනෙක් නැහැ නේද? අද රෝනේ මාව. මම බොම්බයිම දැවිලාදයි. මම කපන්නේ නැවතන්නේ. දැන් චුට්ටක් ඉන්නකෝ මේ. අනේ මං හරි මාසද ඔයගොල්ලෝ ගොඩාක් වෙලාවට දැකලා දෙන්නේ ෆිල්ම් වල ගහ ගන්නවනේ සටන් නළු. මං ඇත්තට මාසේ මගේ ඇස් ඉස්සරහා පිට මෙතන පොඩි පොඩි
please. Podi satana, please. Dekala naya ni dene mechera la meyan meke okkoma weda tika denne ogol mota nekki na apita yaw gamu ena sample lota ganwa eka hari kalith ganwa sample lota poda api aasa ne api danna samaane indala dekala thiyenne ema ne manjula balan hari duwanna denne manjula balan dengira hari inna denne rajitha denne rajitha denne rajitha denne hari kalaya action ekada no action ekada denna rajitha ara vidyanya ganwana game gapa stand by stand by mama thamai denna parikshana game ganwana hari adda Mama itu arah kate sadir me ekken kuda baye ne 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 ye solla tika deela remuth me manjula anjali oyata denna lassana sindwa fight kadanne manjula koraga ha oh issara moraga dan metila koraga oya parisang wenna rahul ay honde Vigya velande maube sansun sinagan tere sand seetale palu velang vela hamadam hindimu ne se ho Vigya velande maube sansun sinagan tere sand seetale palu velang vela hamadam hindimu ne se ho Vigya velande maube Sande etenillambare pipisita ame taru kakulu malyaya vilasinu dame Ubides magides sure katavi kavi kia velan de maube sansun sinagan tere sand seetale palu velan vela hamdam hindi mune se ho kavi kia velan de maube Gue lagi gak enak ya.
කොහොමද සර් ඉතත් මේ මේ නුවන් අයියා ඔයගේ මොකද්ද ඔය ගීතෙත් තියෙන සම්බන්ධ ඔව් කියන්නේ දැන් නුවන් අපේ ඉස්කෝලේ බුණගවයිගේ අපි කසරේ කොපි චෙට් ප්‍රෝග්‍රෑම් එකට ආවෙලා ඉන්නකොට මේ මම වෙන සින්දු දෙකක් ඇත්තටම කියන්නේ ඉතින් මතක් කරනවා අපි ඊට දක්ෂ ගාන ඉන්නකොට මේ මට එදා හිතුණා මේ නුවන් අයියා ඉස්සරහ මේ සින්දුව මට කියන්න තිබුණා හොඳයි මොකද අනිවාර්යෙන් මේ ඔරිජිනල් කෙනාගේ ඉස්සරහ මං ඉතින් මං එතන කිව්වා ප්‍රෝග්‍රෑම් එකේදී ඊට පස්සේද අයිය අසනිපුනේ නෑ මේ ප්‍රෝග්‍රෑම් එකේ මං කිව්වා මේ දන්නේ නැද්ද මේක මගේම ගීතයක් මම කියන්නේ මම්මයි තනු හැදුවේ කියලා එහෙම කියලා පටන් ගනින්දි මෙන්න ටින්ඩේ ඩෙරින්ඩී ඔබල මේ මොකක් මූවී කියන්නේ කියලා සින්දුව කිව්වා මං ටිකක් කියද්දි නුවන් නැහැ ඉතින් රොටි කිව්වා කියලා ඉල්ල ඉතින් මං ඒක නුවන් නැර බැන්දා මොකද ඒ ඔරිජිනල් ගායක නුවන් නැර බැන්දා කියන්නේ පා කියලා වැඳලා මේ කොහොමද කියන්නේ නුවන් නැහැ ඊට පස්සේ නුවන් නැගෙන් හොම කොහොමද නුවන් නැහැ ඔය සින්දු ඇත්තටම මම ඒ ගාවත කාලේ මෙහෙම නැවක වින් වැඩක් නෙවෙයි ඒ කාලේ වැඩ කරනකොට මෙහෙම මේව මෙච්චර මොකද මට මහන්සිලා මෙච්චර අමාරුයි මම මේ ගීතය හැදුවේ ඒ ගීතයද බංජුල මොරගහ අයිති කරගත්ත කිව්වා අයිති කරගත්ත පල්ලෙයාට මේක ප්‍රෝග්‍රෑම් එකේ බැහැලුණු ගයන් මල්ලි ටියම් ගුණවර්ධන ඉන්නොත් මම කව ගයන් මල්ලි ඊට පස්සේ පාවී ගියා වෙනදී කියනොත් මගෙන් අහලා කියන්න ඔයාලා කියන්න බෑ මට අයිති දීලා තියෙනවා ඊට පස්සේ ගායනා මා එක ප්‍රෝග්‍රෑම් එකකට යනවා අපි දෙන්නට මේ සින්දු දුන්න මතක ගන්න එක සරයක් ඔව් එහේ හලෝ සි ආ මේ ආය ආය හයි ගයිස් හලෝ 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 සිස් පා යන්න කියලා බැලුවේ හලෝ සිස් ඇයි යන්නේ යනවානේ වැඩ ගොඩාක් තියෙනවා වැඩ ගොඩාක් තියදී ආවේ එන්න වොයිස් දෙන්න එනං හරි සෙට් නේ ආ ඔයා මේ මෑන් මොකටද අනේ මෑහු කතාවල් ඔක්කොම කියලා දෙන්නේ ඔය මාවල්ල එක එක ඒවා කියලානේ ඔයා එහෙම තමයි අද කාලේ එක එකව අල්ලලා දෙනවා එහෙම තමයි බේරේ නනික මොකක්ද අර දංගහේ කතාව ඔයා කියලා දෙන්නේ ඉතින් අනේ මම කිව්වේ ඉතින් ඔයා මමයි පුංචි කාලේ දං කඩන්න ගියා ඔයා මට ආදරෙන් හිටියා ඉතින් ඊට පස්සේ අපේ තාත්තා ඔයා ගැන මට ගොඩක් දේවල් කිව්වා ලේ නෑ කමත් එක්ක ඒවා හරියන්නේ නෑ කියලා ඔයා කැමැත්තෙන් හිටිය කතාව මං ඉස්රෝයට කිව්වා ඔය ඉන්න ටිකට් එක එළියට ඔය ඉන්න ටිකට් එක එළියට හරි ඉතින් කාගෙත් ප්‍රථම ප්‍රේමයක් තියෙනවා නෑවල ඇජ් කරන්න එපා එයාගේ ප්‍රථම ප්‍රේමය ඔයාගේ ප්‍රථම ප්‍රේමය දෙයා නෑ නෑ මගේ ප්‍රථම ප්‍රේමය මෙයාගේ අක්කා අක්කා තමයි ප්‍රථම ප්‍රේමය මෙයා ඇවිල්ලා නෑ අක්කා මෙයාගේ අක්කා මගේ අක්කා ඔව් අක්කා මෙයා ඇවිල්ලා 23 23 මගේ දිගටම මොකද කිව්වේ මම යන්න මට පරක් වෙන වැඩ වගේ යකින් යන්න අපි යන්න මූ අර මූහුදර බැස්සාම මොකෙක් හරි කාලම හැරෙන්න ඕනේ මොකෙක්වත් කන්න ඕනේ ඔයා එයාට හම්බුනා නම් හරි මං ඔයාගේ නේ මම බේරගන්න මම යන්නද එහෙනම් ගෙදර එපා මේගොල්ලෝ දාලා යන්න එපා ඔහොම ඉන්න කොහේ යන්නද මේ මෙයා ඔයාට යන්න දෙන එකක් නෑ නෑ ඉතින් ඔයාව දාලා නම් යන්න කැමති නේ මං ඔයාගේ පිටපස්සට වෙලා ඉන්න කොල්ලෙක් නෙමෙයි කොල්ලෙක්ගේ සාම්පල් එකක් දෙන්නද මංජුල බලන්න එහෙම කරන්න බෑ අනේ යාළුවොන්ට මේ අපි දැන් අර බලමුද ඔව් 25කට කලින් කොල්ලෙක් දෙන්නද එනක රජිත කාලෙකට පස්සේ ආවේ අවුරුදු දෙකක ඔක්කොම බ්‍රේක් එක ඔක්කොම අද දුන්නා අවුරුදු දෙකක් ඉර කරලා දුන්නනේ ඇඟේ බඩු ඒ බඩු ඒක අවුරුදු දෙක පැය දෙකක් ඇතුළත මුදායි මම මේ මේම හිරු එකේ පමණක් කියන්න කියලා හිතාගෙන ලෝඩ් කරගෙන හිටපුවා රජිත මේ ඇත්තටම ආටිකක් කියලා හිටියනම් හුස්ම හිර වෙලා නැහැ ඇත්තටම අපේ ආදරණීය ප්‍රේක්ෂකයෝ ගොඩක් සතුටු වෙනවා මේවට thank you very much මංජුල thank you මේ ආවන ප්‍රෝග්‍රෑම් එකට මේ ප්‍රෝග්‍රෑම් එකේ මම දැන් තව සතියකින් විතර අපිට අපි තුන් දෙනා ප්‍රෝග්‍රෑම් එකක් වෙනම හම්බ වෙනවා මොකද අපි කතා කරන්න ඉතිපත් ඔක්කොම මෙයා කතා කරපුවා නම් ඒක හන්දා ඊළඟ ප්‍රෝග්‍රෑම් එකේ ආයෙත් ලබන සතියේ අපිට හම්බ වෙනවා නෝ මේක ඇවිල්ලා රජිත හිරාන් මේ මේකම කතා කරගෙන ඉතෝ යටින් දැම්මොත් මොකද අකුරු වලින් සබ්ටයිල් වල පින් පොන් ලයිව් ඉන් කන්සර්ට් මේ හවුස්ෆුල් සේනකයි thank you very much සීලු කටු සාර ප්‍රකාශෙන් සාර්ථකින් කියලා ප්‍රාර්ථනා කරනවා මම තමයි ගේ කවුල හැරෙනවා අයි දල් දානවා ඉමු අයියේ ජයවා thank you නුවන් මගේ ආදරණීය සහෝදරය අපේ දැන් ලද දෙන්නක් කියනවා එකතු වෙලා දුමු අනිවාර්යෙන් ජයවා මේ ඉතින් ඔයාලට බොහොම ස්තුතියි සියලු කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා රජිතගේ ෆිල්ම් එකත් සාර්ථක වෙන්න කියලා අපේ ෆිල්ම් එක ඉස්සරහට ඉතින් මේ හැමදේම අපි කරන්නේ කියන්නේ ඔයාලගේ මූණට
හිනාවක් ගේන්න හිතට සතුටක් ගේන්න සතුටෙන් ඉන්න හැම ප්‍රශ්නයක්ම අමතක කරලා ලබන සතියෙත් මේ වගේම ලස්සන ප්‍රෝග්‍රෑම් එකක් අරන් ඔයාලා ගෙදරට එනවා එතකන් එළමෙන සතියේ සතුටෙන් ඉන්න හැමෝටම ආදරය කරන්න සහයෝගයෙන් ඉන්න එනම් මේ සමුගෙන යන්නේ ගොඩක් දෙනෙක් ආදරෙන් බලන ටික දෙනෙක් බැන බැනේත් බලන හැපනින් ෆ්‍රයිඩේ පෙවමින් ප්‍රෝග්‍රෑම් එක හවුස් ෆුල්. සින් මේ ලස්සන ලෝකේ පක හිතේ දෝ හතේ යන්නේ දැක්කෝකින් දැසින් මේ ලස්සන ලෝකේ පක හිතේ දෝ හතේ යන්නේ පක හිතේ දෝ හතේ යන්නේ එක වැටේවි හතේ යන්නේ මයි අම්මා පල්ලා ආයෙත් ඇවිල්ලා ලෝකේ වැටේවි සත්තයි අනේ දැක්කෝකින් දැසින් මේ ලස්සන ලෝකේ Pagkahit day do hat day yan මේවට කවුදෝ ආසන්න වෙන්නේ කොණ්ඩ මාල්ල කූරු හොවඩින්න උගනේ ගෙනෙන්නේ මේවට කවුදෝ ආසන්න වෙන්නේ වරලා යමලා වරලා යමලා වරලා යමලා කොහිල්ල දෙක ගන්නිලා ලොකෙ වැටේවි සත්තයි අනේ දැක්කෝතින් දැසින් මේ ලස්සන ලෝකේ පකහි දෙයිදෝ හතයන්නේ නුඹලත්තහනේ ඉන්නට ඕනේ ඇති වැටි හලප තරප උරහන්නේ ගිලින්නේ ඉගිලි අන්නයි මටත්ති තැල්ලේ වරලා යමලා වරලා යමලා වරලා යමල්ලා කොහිල්ල දෙක ගන්නිල්ලා ලෝකෙ වැටේවි සත්තයි අනේ දැක්කෝතින් දැසි මෙල්ලස්සන ලෝකේ මකහි දෙයිදෝ හත්දෙයනේ දැක්කෝතින් දැසි මෙල්ලස්සන ලෝකේ මකහි දෙයිදෝ හත්දෙයනේ මකහි දෙයිදෝ හත්දෙයනේ එකවැටේවි හත්දෙයනේ මයි අම්මා පල්ලා ආයෙත්තැවිල්ලා ලෝකෙ වැටේවි සත්තයි අනේ දැක්කෝතින් දැසින් මෙල්ලස්සන ලෝකේ මකහි දෙයිදෝ හත්දෙයනේ දැක්කෝතින් දැසින් මේ ලස්සන ලෝකේ මකහි දෙයිදෝ හත්දෙයනේ